අද සිහනද සිංහලෙන් දැන් වසන්නේ වැස්සක් අසෙන්නේ නෙවේ මේවා දේවා. මවාපු ශබ්ද වස් කවි පෙළි ලිවි කියේවා. මට නෑ ප්‍රශ්න මක රන්දෝ කාට කාටත් වඩා උනාට දක්ෂ LMC. අපි අපිට අපිම අපි උරදි සුරදී අපිව නවතයි පක හිහිහි. වෙසමුණි වරමි මං වඩින දෙවිඳකි නොදිරවාන ඕන කෙට්ට ඉන්න හැකි පසෙකින්. කෝෂාමේ පශන උනුන්ටයි මගේ පුත්තු. හෝගාලා ප්‍රොඩාව දාලා රඟදි කුඩ්ඩෝ. කෝතම ගල ප්‍රොඩාව දාලා රඟදි කුඩ්ඩෝ. කෝතම ගෝචර උනේ නැතිද සුද්දෝ. බොබෝ සල්තනරි බැටළු හම් පොරොගත්තු. මා පෙනදි මේ ප්‍රතිහාර ඇරුණයි කට. මල්ලිලා අයියලා කාටත් වෙන්න බෑ මේ පුතුට සම. මලි මාව උඹේ වෙ නැති ඒ තුතුර මම. කොඳුරාන හරි රිංගලා විත් හපන්නේ කන. ප්‍රසව පිටාර ගියාද පුතාට සතාව දැකහම සැනකී ඇලවී නැලවී. මං දාරම නෑ ගන්ටර මං පාඩුවේ තොපි කෑමර දුන්නත් නවතින්නේ නෑ උඩු ගම් යෑම මේ. ඇහැ කන් ලෑව වෙ මුහුද පෙනන්නේ. ඇයි යාළුවේ ගෙන තුවහම වැව් තාවුලෙන් වර මට ඕනේ විදිහට බෙද මගේ පින්තාරුවේ අලන බලපන් මාව. උඹට හැකිතරම් හතිලාන මොටද කිරුළු ගැද පතාක මෙමට බිලෙදි ජනකං ගාව මුව හිනාව පළඳ කාලේ ගෙවන මාව දැකලා දාහේ පෙරිලා ක්ලාන්ත වැටිලා මොකද බෝ ඉකාබ. මන්තර වගේ යකෝ මන බන්ධන පද රස්නෙට වැඩි වෙද්ද ස්පන්දන. නම් දෙන නටපන් ඒ තන තම් දෙන රුඩි වැඩි අසරු බලපන් මහා කන්නේ මේක. හතර යකෝ පතොර වගේ බල කායම වටලන්න දත කන්නේ රැපේ අධිරාජ්‍යම අටවයි උගුල් පටල බලගෙන ඔට්ටුනුම යා යා බලගෙන ඔට්ටුනුම. කටින් කට ගියට පද නොලැබ පැසසුම් මතින් අත ගියට දැල නොතෙමු අද මුන්. ආ තම සඳ ගාව ඇත්ති උන් මගේ පහනේ වැඩි රන් එළිය බැලි ඇතැමුන්. මිනිරාන්නේ තාක්සේරු කෙරුවද කවුරුත් අපේ භාෂා වැඩක් නෑ කටත් වෙන්න මං අවනා. 100ට නෑ කට නෑ මෙන්න මොන බර ජෙව්ස් කී ජෝක දේව රුඩි හතරෙන් සේනාවක්. හෙන සීන් දාන්නේ රැපෙන් අද වීසි වෙන්නේ ඉන්ඩස්ට්‍රි ගැරහි වලට මැදි වී කැඩිලා නෑ කොඩු නරකී. ගැලවෙන්න පේලි පේලි පද බැඳ වීදිසේම මඩ හුරුයි දෙපතුලටම වැලි ධූලි එක පොද පිනේ මිහි මත මිය දෙන දිරි දෙවි දිවියට දාඩිය රස සුවඳට. දිව පැටලෙන්නේ ගුරුකුලේ රැප භූගත නූගත වදගත රැප ගූ ගඳ. හූ සද නැගියුම් බෝ සද කෝ සද පෝ සත මට එපා. පවන කෙම දාස කපුගේ අහන්න ආසේ තාම පරණ තාල වට පිටාවෙන් දුර්ලභ අක්ෂර වින්‍යාස මා දසාව වැහිලා මහට රැ බැමු තුරවයි පිටාර. තම සතුරමයි උදාර තම අකුරුමයි විකාර. සත ගණන් කරේ නැත වවන් කල දැන් කෝ කල රස. වත බලන් තොපි අත මර කල බඩ කරන්නද කට. මට වරන් එපා රැපේ අරගන්න මත හදන් එලි සම කවි බැඳ පිනු බින්දු තනි වැනි සින්දු කවි බණ ගිලු අපේ නැත. අස්සන්නේ බලේ අස්සන්නේ හෙළ රැප් කඳ උස අත. පස් කන මොන පිස්සුද ඇට මැස්සගේ කනතක. බස්සන මුනි මං වැඳ බංගා දෙක ලතෝනි ඇහිලා වේ එකෙක් නෑ තරගෙට වාවාගෙන මම කියන ඒවා පුතේ සාහසික මා තහන ආසයි වගේ බාස් දෙක. අවුලා නම් මං ගිනි සිංහල රැපට සේනාධිපති කඩාගෙන ගාමිණී මං රජිනී. දැන් මට වෙට්ටු කරන්න බෑඩු කිට්ටු අඩ උඹලට වඩා සත්තු දැක්කා උන්ට තිබ්බ මුට්ටු. කන් අඩි ඇස ගැහේ තාම මැෂින් ගන් පත්තු. කොහොමත් අපි රජවරු තියාගනින් ඔට්ටුනු. කරඩුවට මන්නේ සිංහල නත මේක තාව මට පාරනේ පපු කිසි එලිසමෙන් දාලා තනි තිත වා කරන්න ආව රැප තරණ ගහලා වාඩි වෙන්න මානවයන් තරන්න බැරි නම් මගේ වාක් ප්‍රහාර. ඉන්ද්‍ර කකා වැටුණු ඔය මටද රැස් වලලු යන්ත්‍ර බැඳෙන්න බයට මහ සෝන මම ලූ තරි තල දු මතයන් හිත දරන්න එල්ල කරන පීඩන කන්දිය සොඳ රන්දනි ගල සිංහ සීහනද කාෂ්ටක පොළොතේ මන්න මේ LMC වඩි අද සරස්වති වැන්දේ නෑ මේ කුමර මුනීශ්වර. ඇද වඟ බඩ වැලින් ධරණි තල හෙල්ලේ යෑ මැරුවත් සින්ද කවන්ද රැපෙන්න මගේ බේරුමක් නෑ. එළුවත් යදම් බැඳ දෑංගිලි තල තේරුමක් නෑ. එකෙක් දෙන්නෙක් දන්නවා මගේ සත්තාගේ මේන්ටේන් නෑ. ගෝසාවට රිදිලා දැරගන්නේ දෝදු වැටව දෝලාවෙන් බෑපන් තොපේ හෝරාව මෙයින් මතු මෝ එකට සදෙද උණ්ඩෙද සැර තෝරගන්නු. යෝධ ගවි නම් පීනු නෑඩෝ තෝර වැට මෝරු කන්නේ කුදිර පිට නැගපු සෝල්ජර්ස්ලා මෝල් වෙදි ආපන් මගේ රැපරලු ගෝණියක් බං දෝත බඳ ශ්‍රාවක පිරිස මගේ ද්‍රෝණයක් නම්. උඹට ඕන පංච් ලයින් ද කඩම් පපු. කන්දෑලම ගැසිලා අද හැන්දෑවම කළුවර කර මං ගාව නෑ පංචායුධ රැප දෙන ඉඳ වජ්‍රාසනේ. ඉරදියෙන් වැඩල නෙවෙයි මං කන් අඩිවල අරන් ගත්තේ හැංගියා මගේ ඒ උඹ හිද්දි කර්මාන්තෙම දෙදරුම් කනේ. වේල කණ්ඩක් නැති වුණුත් භේද වෙලා තේරුමක් නෑ උඹල එක එක ගානේ හැප්පිලා තේවාවඩ වේලාවඩ වර මගේ.